අර්ධ ශතකයක්. ඒ ලකුණු 4 ලබා ගන්නවත් සමගම පැතුම් නිස්සංක තමාගේ මව් භූමියේදී ලබා ගන්නා දෙවන ශතකය පිට පිට ටෙස්ට් තරග දෙකක් තුළ ශතක දෙකක් පැතුම් නිස්සංක. හොඳින් විශ්වාසය ගෙන එනවා ප්‍රථම පන්දුව තුළදීම. පිත්තේ හරි මැද සොයා ගන්නවා පැතුම් නිස්සංක. සාර්ථක ආරම්භයක් ලකුණු 4කින්. විනෝදන් ජෝන් කවිරත් තවත් අලංකාර පුල් කිරීමක් ඩීප් දර්ශනීය කවර් ඩ්‍රයිව් පහර අදුව හතරේ සීමාව වෙත ලකුණු 4යි. අලංකාර ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර පන්දු යවන්නත් කඩුල්ලත් අසලින් වේගයෙන් පන්දුව හතරේ සීමාව වෙත. කෙටි පන්දුව පුල් කිරීම සාර්ථකයි. නතර කර ගැනීමට හැකියාවක් නෑ. යාන්ත්‍රයෙන් පිත්ත ගැනීමෙන් පන්දුව ස්ථානගත කරනවා ලකුණු 4යි. ලෙග් කට් කිරීම ඉතාමත් මැනවින් සිදු කරනවා පැතුම් නිස්සංක ලකුණු 4ක්. මා සඳහන් කළ ඔෆ් ස්ටම්ප් එකෙන් පන්දුව එක පන්දුවක් ඇති ඔහුගේ ශතකයට තරම් අතිදක්ෂ පිතිකරණයක ඔහු නිරත වෙමින් ඔහුගේ ශතකය ලබා දුන් ලෝකයේ ජාපාන.